හලුතෙන් කොහොමද ඔයගොල්ලන්ට ඉතින් ඔන්න අදත් Binance එකේ ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් අප්ඩේට් එකක් තමයි ඉවෙන්ට් එකක් ගැන තමයි වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන් Binance එකේ මෙන්න මෙතන බැනර් එකක් තියෙනවා අන්න එයාලා Binance එක විසින් මෙන්න මේ BAB කියන ටෝකන් එක හඳුන්වා දීලා තියෙනවා මෙන්න මේ බැනර් එක ක්ලික් කරාම ඔයාලට ඒකේ විස්තර ලබා ගන්න පුළුවන් ඉතින් මේ BAB කියන ටෝකන් එක ඔයාලට ලබා ගන්න පුළුවන් ඔයාලගේ wallet එකකට දැන් ඒ chance එක තියෙනවා ඉතින් මේක rules වගේක් තියෙනවා මේකේ KYC කරලා තියෙන කට්ටියට අනිවාර්යයෙන් මේක ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක ලබා ගන්න නම් අනිවාර්යෙන් ඔයාලගේ app එක Play Store එකේ search කරන්න Binance කියලා app එක search කරලා update එකක් තියෙනවා නම් update කරගන්න නැත්නම් ඔයාලට මේක කරගන්න බෑ. හරිද? එතකොට lastම update එක සම්පූර්ණයෙන් කරලා තියෙන්න ඕන. හරි. එහෙම update කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ BAB කියන token එක ලබා ගන්න. හරි දැන් ඔයාලට මම ඒක ලබා ගන්න හැටි කියලා දෙනවා. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක list වෙයි Binance එකේ ඉදිරියේදී. ඒක නිසා ඔයාලගේ wallet එකකට ලබාගෙන ඊට පස්සේ Binance එකට deposit කරගන්න පුළුවන්. එහෙම කරලා ඔයාලට ලොකු profit එකක් ලබා ගන්න පුළුවන්. $50ක් 100ක් වෙන්නත් පුළුවන්. ඉතින් කීයෙන් list වෙයිද කියන්න බෑ. BNB එකත් එක මොකද BNB chain එකේ තමයි තියෙන්නේ BNB value එක දැන් 280 ගාණක්. ඉතින් මේ token එකත් Binance එකේ විසින් දෙන නිසා ලොකු value එකකට යන්න පුළුවන්. ඒක නිසා ඔයාලා මේක කරලා තියාගන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. අනිවාර්යයෙන්ම මොකද මේක කවුරුන්ම දන්නේ දැනට මොකද ඊයේ තමයි මේක මේ මෙයාලා announcement එක දුන්නේ. මේ විදිහ එකක් තියෙනවා මේකට සහභාගී වෙන්න කියලා. හරි දැන් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා ඔයාලගේ මෙන්න මෙතන wallet එකට යන්න wallet එකේ මෙන්න මෙතන funding කියන wallet එකේ ඩොලර් එකක් BUSD වලින් එකක් තියෙන්න ඕන. BUSD වලින් තමයි තියෙන්න ඕන. BUSD වලින් නැත්නම් ඔයාලගේ spot එකේ මෙන්න මේකෙන් ඔයාලට BUSD buy කරගන්න පුළුවන් USDT තියෙනවා. මෙන්න මෙතන trade ගිහිල්ලා මෙන්න මෙතන select කරගන්න පුළුවන් ඔයාලට USD කියලා search කරගන්න පුළුවන් මේ විදිහට මෙන්න මේක තෝරගෙන ඔයාලට ඒවා ටික buy කරගන්න පුළුවන් BUSD buy කරගන්න පුළුවන්. හරිද? ඔයාලගේ BUSD මේකේ තියෙනවා නම් මෙන්න මේ විදිහට BUSD තියෙනවා නම් spot wallet එකේ spot wallet එකේ මේ විදිහට BUSD තියෙනවා නම් මෙන්න මෙතන transfer ගිහිල්ලා ඔයාලට ඒක transfer කරගන්න පුළුවන් මේ විදිහට funding එකට. හරිද? මෙන්න මෙතන spot එකේ ඉඳන් funding එකට transfer කරගන්න මෙතන coin එක BUSD තෝරගන්න මෙන්න මේ විදිහට. තෝරගෙන මෙතන amount එක දාලා මේ විදිහට transfer කරගන්නයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ funding කියන එකට යනවා මේ වැඩි වුණා. හරි. ඒක කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතන home එකට ආයෙන්න. home එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන more කියන එකට යන්න පුළුවන්. more කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට BABT කියලා අලුත් ඔප්ෂන් එකක් මේ විදිහට හම්බෙලා තියෙනවා. මෙන්න මේකෙන් තමයි ඔයාලා මේක කරගන්න යන්න ඕන. මෙන්න මෙතන ක්ලික් කරගන්න. හරි. ඉතින් ඔයාලගේ මම කිව්වනේ මේ account එක verified වෙලා තියෙන්න ඕන කියලා. ඊට පස්සේ verified වුණාට පස්සේ මෙන්න මෙතන tick mark එක වැටෙනවා කොළ පාටින්. KYC එක අනිවාර්යෙන් කරලා තියෙන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලගේ wallet එකක් connect කරගන්න තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න connect button එක click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ wallet එක මේ විදිහට connect කරගන්න පුළුවන්. Trust wallet, MetaMask, BitKeep ඒ වගේ wallet ඔයාලට මේක connect කරගන්න පුළුවන්. හරි මම Trust wallet එක use කරගන්නවා මේ විදිහට Trust wallet එක තෝරගන්න. හරි මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට connect කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ connect බටන් එක click කරගන්න. ඊට පස්සේ මේක cut කරගන්න. connect උන් නැත්නම් ආයෙ එක try කරන්න. ඒ වගේම ඔයාලා මේවට අමතරව මෙන්න මෙතන ඔයාලට ක්ලික් කරලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ wallet තියෙනවා නම් ඔයාලට ඒවත් use කරගන්න පුළුවන්. token pocket වගේ ඒවත් use කරගන්න පුළුවන්. හරි දැන් මේ විදිහට ඔයාලගේ wallet එක connect වුණා. මෙන්න මෙතනත් කොළ පාට හරි ලකුණක් වැටෙනවා. ඊට පස්සේ ඊළඟට තියෙන්නේ මෙන්න මේක wallet එකෙන් ආයේ confirm එකක් දෙන්න තියෙනවා. මෙන්න මේ message එක click කරගන්න බටන් එක කහ පාට බටන් එක click කරගන්න මේ විදිහට.
හරි ඔයාලගේ මේ විදිහට ඇඩ්‍රස් එක පේන විදිහට තමයි මෙතන කනෙක්ට් වෙන්න ඕනේ. ඒක හරියට මේ විදිහට ඔයාලගේ ඇඩ්‍රස් එකත් වැටලා තියෙනවද බලන්න මෙතන පොඩියට තියෙනවා ඔයාලට. ඊට පස්සේ දෙවෙනි ඔප්ෂන් එකට මේ විදිහට යන්න ඕන. ඔයාලා කීප පාරක්ම try කරන්න හරි ගියේ නැත්නම් මේක මෙන්න මේ විදිහට මෙතනත් කොළ පාට වෙන්න ඕන. හරි දැන් ඔන්න හරි මේ තුනම කොළ පාට වෙලා තියෙනවා නම් ඔයාලට මේක ලබා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන කහ පාට get BAB token කියන එක ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එයි. ඔයාලගේ මෙතන spot wallet එක වැටලා තියෙනවා නම් spot wallet එකේ USD වලින් හරි එහෙම නැත්නම් spot wallet එකෙන් ඔයාලට කැපෙන්නත් හදන්න පුළුවන් BUSDT buy කරන්න නැතුව. හරිද? මගේ BUSDT තියෙන නිසා මම මගේ ෆන්ඩින් wallet එක මේ විදිහට select කරගන්නවා. මම ඒක continue දෙනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලගේ password එක ගහලා එනවා. හරි ඒක ගැහුවට පස්සේ මෙන්න මේ විදිහට ඒකට දාන්න දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන දාන් දුන්නාට පස්සේ ඔයාලට මේක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඒක submit වුණා කියලා මෙන්න මෙතනින්. හරි මේ මෙන්න මෙතන history කියන එකට ගියාට පස්සේ ඔයාලට මේක processing තියෙන්නේ. ඉතින් ටික වෙලාවකින් ඔයාලගේ wallet එකට මේක එනවා. ඉතින් wallet එකට ආවට පස්සේ ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ මම BitKit wallet එකට මම trust wallet එකේ එක import කරගත්ත wallet එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන මේ විදිහට මන්ට message එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන trade වලට ගියොත් මෙන්න මේක NFT එකක් විදිහට මට හම්බෙලා තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට ඒකේ details බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මට හම්බෙලා තියෙනවා BABT token එකක් හම්බෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ විස්තර. හරි මෙන්න මෙතනින් ඔයාලට ඒක add කරගන්නත් පුළුවන් මේ විදිහට BitKeep එක use කරනවා නම් මේකේ password එක දීලා. හරි ඒක add වුණා කියලා තියෙනවා. හරි ඉතින් ඔයාලට මෙන්න මෙතන NFTs වලට ගියාම මෙන්න මෙතන මේ විදිහට ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ NFT එක මේ විදිහට ඔයාලට හම්බෙලා තියෙනවා. ඉතින් ටග් ගාලා මේක ඉවර වෙන්න කලින් ඔයාලා කරගන්න ඔයාලගේ USDT එකක් ඩොලර් එකක් වගේ කැපෙනවා හැබැයි මේකට. ඉතින් කරගන්න කට්ටිය කරගන්න ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් වෙයි මේක Binance එකේ ලිස්ට් කරාම. හරිද? ඉතින් ඒක නිසා හැමෝම කරගන්න ඔයාලට ලොකුවට මේක සෙල් කරලා එහෙම earn කරගන්න පුළුවන් වෙයි. ඉදිරියේදී තාම මේක ලිස්ට් කරලා නැහැ. කීයෙන් ලිස්ට් කරයිද කියලා හරියට දන්නේ නැහැ. ඒක නිසා ඔයාලා දැම්ම කරලා තියාගන්න මේක ඉවර වෙන්න කලින්. හරි ඒ වගේම ඔයාලට කියන්න ඕන ඔයාලා මේ trust wallet එක එහෙම වගේ use කරනවා නම් වෙනදා use කරන airdrop wallet use කරන්න එපා. වෙනම wallet එකක් මේකට use කරන්න. මොකද airdrop එක use කරනවට වඩා safe වෙනම wallet එකක් ඔයාලා හදාගෙන මෙන්න මෙතන setting ගිහිල්ලා ඔයාලට තව wallet එකක් මෙතනින් add කරගන්න පුළුවන්. වෙනදා හදන විදිහටම මේකේ හදාගන්න පුළුවන්. හරිද? මේ විදිහට wallet එකක් හදාගන්න මේකටම කියලා. මොකද ඔයාලා අර එක එක හැම එකම කරන ඒවා මේකට කරගන්න එපා. මොකද Binance ගොඩක්ම trust නිසා මේකත් trust wallet එකේ ඔයාලා වෙනම account එකක් හදාගන්න. trust wallet නැත්නම් Play Store එකෙන් download කරගන්න පුළුවන්. download කරලා ඔයාලට app ඒකේ word 12 මතක විදියට මතක ඇතුව කොහේ හරි අරන් තියාගන්න. අනිවාර්යෙන් wallet එක අමතක වුණොත් ඔයාලට ඒ word ටික ඕන. ඒක නිසා ඒවා ටික අරන් තියාගන්න. හරි. හරි මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ මම අර BitKeep කියන wallet එකට import කරගත්තාම NFT එක පෙන්නපු විදිහනේ. එතකොට ඔයාලට මේ trust wallet එකෙන්මත් ඒක බලා ගන්න පුළුවන් ඔයාලට NFT එක හම්බුනාට පස්සේ. හරිද? එතකොට ඔයාලට NFT එක හම්බුනාද කියලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඔයාලා මේ Binance Smart Chain එක මේ විදිහට copy කරගන්න. හරිද? මේ විදිහට copy කරගන්න මෙන්න මෙතන DApp කියන එකට යන්න. DApp එකෙන් හෝ ඔයාලගේ Chrome එකකින් ඕන එකකින් යන්න පුළුවන්. මෙතන search කරගන්න BSC scan කියලා. හරිද? මේ විදිහට search කරගන්න. search කරගෙන මෙන්න මේකට යන්න. මේ link එක click කරලා
මේකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලා කොපි කරගත්ත එක මේ විදිහට පේස්ට් කරගන්න පුළුවන්. පේස්ට් කරලා මෙතන සර්ච් දෙන්න. එහෙම තමයි ඔයාලගේ wallet එකට එන token උත් ඔයාලා අඳුරගන්නේ මේ විදිහට තමයි. මම ඕනනම් තව මේක වැඩිදුර විස්තර ඔයාලට තව වීඩියෝ එකකින් ගේන්නම්. ඔයාලා ඕනනම් කමෙන්ට් එකක් දාන්න මේවා ගැන විස්තර ඕනනම්. හරි මෙන්න මෙතන ඔයාලගේ ටෝකන් එකක් ඇවිල්ලා තියෙනවා කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාලට එතනින් නැත්තම් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ BP20 කියන එකෙන් ඔයාලට ඇවිල්ලා තියෙන ටෝකන්. ඒ වගේම මෙන්න මෙතන NFT ඇවිල්ලා තියෙනවා නම් NFT මේක් කරන්නේ හදන්නේ මෙන්න මේ ERC 721 කියන නෙට්වර්ක් එක යටතේ තමයි ඒව හදන්නේ. එතකොට මෙන්න මේකට ගිහිල්ලා NFT ටික බලා ගන්න පුළුවන්. එතකොට මට එක NFT එකක් ඇවිල්ලා තිනවා මේ BABT කියන එක. හරිද? එතකොට හරි. ඒ විදිහට තමයි ඔයාලා බලාගන්නේ ඔයාලට ඒක හම්බුණාද නැද්ද කියලා. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන හම්බෙලා නම් මෙන්න මෙතන NFTs කියලා එකක් තියෙනවා Trust Wallet එකේ. හරිද? මෙන්න මෙතන NFTs කියන එකට ගියාට පස්සේ ඔයාලට හම්බෙලා නම් මෙන්න මේ විදිහට පෙන්නනවා ඒක. හරිද? එතන ටච් එකක් දුන්නාට පස්සේ ඔයාලට මේක තව ලබා ගන්න පුළුවන් තව zoom කරලා. මෙන්න මේ විදිහට. ඉතින් ඔය විදිහට තමයි මේවා ටික ලබා ගන්න. ඉතින් නොදන්න යාළුවෝ ඉන්නවා බොහෝ ගොඩක්. ඉතින් ඒක නිසා මේක වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද ඒ අයට ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් වෙයි මේක ඉස්සරහදී ලිස්ට් කරාපුවාම. හරි. ඉතින් ඔයාලා තාමත් අපේ Telegram channel එකට එහෙම එයාඩ්‍රොප් කරන කට්ටිය එයාඩ්‍රොප් channel එකටයි අනිත් site ඕන කට්ටිය site channel එකකටයි දෙකම තියෙනවා. මේ දෙකටම join වෙලා ඉන්න. මම link ටික දාලා තියෙනවා මේ වීඩියෝ එකේ description එකේ. නැත්නම් ඔයාලට channel එකේ about එකත් බලන්න පුළුවන්. ඒ වගේ link දාලා තියෙනවා. හරි. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, වීඩියෝ එක යාළුවන්ට share කරන්න කියලා මතක් වෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා.